Hello boys, ඔන්න අද පිළිගන්නවා බෙසික් ප්‍රයෝග චානලෙට. ඉතින් මම ගාලා ගන්න විදිහට කොහොමද මේ වගේ Windows 10 එකේ Taskbar එකේ ඇප්ලිකේෂන් එක මොනවද කරන්නේ කොහොමද? ඉතින් වැඩි කතාවක් නෑ කියනවා වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම Taskbar එක මොනවද කරන්නේ ගොඩක් දුරට මේ වගේ Windows 10 එකේ ඉන්නවා. ඉතින් මුලින්ම ඔයාලට කරගන්න තියෙන්නේ මේකේ තියෙන Taskbar එකේ toolbars එක අයින් කරගන්න. ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙහෙම Taskbar එක ක්ලික් කරලා උඩ තියෙන toolbars එකේ ඒක අපිට උඩ තියෙන address කියන එක ඕනේ. ඒ වගේම desktop කියන එක ඕනේ. links කියන එක ටික දාලා තියාගන්න. ටික දාලා තමයි links කියන ටික දාන්න. මොකද ඉස්සරහට අපිට ඒක ඕනේ. ඊට පස්සේ දෙවෙනි එක search එක වල hidden කරගන්න ඕන. එතකොට මේවා තමයි නැත්නම් ඔයාලා යන search icon දෙන්න පුළුවන්. එතකොට මේවා පෙන්නන්නේ ගොඩම clean ඕන search icon එක තිබ්බත් එහෙම නැත්නම් මොකද ඔයාලට Windows key ඔබලා මොකක් හරි keyword එකක් ගහපුවම auto search bar එකට යනවා. ඉතින් ඊට පස්සේ කරගන්න තියෙන්නේ මේකේ task view button එක hide කරගන්න. ඊට පස්සේ people on the taskbar එක off කරගන්න. ඔයාලට කැමති නම් task view button එක තියාගන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මම ඒක තියාගන්නවා. ඊට පස්සේ ඉතින් තුන්වෙනි එක තියෙනවා show windows in workspace button කියලා. ඒකත් off කරගන්න. ඊට පස්සේ ඊළඟට තියෙනවා show touch keyboard button කියලා. ඉතින් ඒකත් ඔෆ් කරගන්න. මොකද ඒක ඕනෙත් නෑ අපිට. ඊට පස්සේ ගොඩක් දුරට මේ වගේ අර තිබ්බ toolbars ටික ඔක්කොම අයින් වෙලා මේ වගේ clean taskbar එකක් ඔයාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන තියෙන lock the taskbar කියන එක ඔෆ් කරගන්න. මොකද අපිට එතකොට පුළුවන් අපේ icon ටික මෙතන ගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අර අපි මුලින්ම unhide කරන ද toolbars වලින් එකක් එකතු කරගත්ත links කියලා ඒකෙන් තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් links කියන එක. දකුණු පැත්තේ යටම mic button එක ගන්න. ඉතින් මේ links කියන එක එහා පැත්තේ පොඩි තීරු දෙකක් තියෙනවා. ඒ තීරු දෙක ගාවට mouse pointer එක ගියාම මෙන්න මේ වගේ තමයි බලන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේක ක්ලික් කරගෙන drag කරලා මේ පැත්තේ කොනට ගෙනියන්න. ඒ විදිහට අරන් ගියට පස්සේ මේ විදිහට ඔයාලා පුළුවන් බලා ගන්න ඔක්කොම Taskbar එකේ තිබ්බ ඔක්කොම apps ටික මේ කොනට එනවා. ඉතින් app වලට වම් අත පැත්තෙන් බලා ගන්න පුළුවන් අර links කියන වගේම තියෙනවා වගේ ඉරිකැලි දෙක. ඉතින් ඔයාලට ගන්න තියෙන මේ ඉරිකැලි දෙකෙන් හදගෙන ගිහිල්ලා මෙන්න මේ විදිහට අයින්ට දාන්න. අයින්ට කියන්නේ මැදට. මැදට දැම්මට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා icon ටික මැදට ආවා. ඒ දැන් ඔයාලට ඕනම වෙලාවක මෙන්න මේක මෙහාට කරලා යන හන්ද අපි ගිහිල්ලා lock the taskbar කියන එක on කරනවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් අර තිබ්බ ඉරිකැලි දෙයක් නෑ. අපේ icon ටික ගානට center වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් icon ටික center කරලා PC එක හදාගන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න ඕන නම් ඉස්සරහට අපිත් එක්ක රැඳී ඉන්න. subscribe කරලා share කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.